වහම් පූර්ව කර්තව්‍යයේ නියැලී හමාරයි. එහි ප්‍රතිඵලයක් ලෙස මෙවන් අභිමානවත් ක්‍රීඩා උළෙලක් ඔබ අපට ඉදිරි කරමින් එහි ඉතිහාසය අලුතෙන් ලියන්නට අවස්ථාව ඉඩකඩ විවර වූ බව සඳහන්. අභිමානවත් විද්‍යාලයේ බටහිර තූර්ය වාදක කණ්ඩායම රසිකා ප්‍රියංගවී ගුරු මහත්මියගේ මාර්ග උපදේශකත්වයේ යටතේ විද්‍යාලීය ක්‍රීඩා නායකයින්ගේ ගෞරවනීය ආචාර්ය ප්‍රධාන පීඨිකාවේ රැඳී සිටින ආරාධිතයින් වෙත ගැමුණු තිස්ස පරාක්‍රම යන දේවාස ත්‍රිත්වයේ ආචාර්ය පෙළපාලියේ ආචාර්ය සම්භාවනීය ආරාධිතයා වෙත පුද කරමින් ගමන් ගන්නා අභිමානවත් අවස්ථාව. කාහට හෝ සොඳුරු මතකයක් තිබේද ඉතිහාසයේ ඒ පාසල් සමය එහෙම නැත්නම් අධ්‍යාපනය ලැබූ සමය බව නොරහසක්. කර්කශ මහ පොළොවේ හැපෙන ඉපදෙන දරුවන්ටත් ඒ අයිතිය තහවුරු කරලන්නට ගොරකාන සිසු විද්‍යාලය හරහා යළිත් වරක් අවස්ථාව.